උන්වහන්සේ කාලේ යක්කු දමනය කළා තමයි. නමුත් තාම දමනය කරන්න බැරි වෙච්ච යක්කු ටිකක් ඉන්නවා තාම්මේ. යක්කු ටිකක් ඉන්නවා. මේ ජනතාවගේ රීරි මාංශයේ කන උරා බොනේ උන් ටිකක් ඉන්නවා. යක්කු ටිකක් ඉන්නවා. අපි කියන්න කැමති ඒ යක්කු ප්‍රේතයෝ කුම්බාණ්ඩයෝ භූතයෝ ඔක්කොම පරාජයට පත් කරන වසර 2024 වසර කියන එක අපි මෙතෙන්දි පැහැදිලි කරන්න කැමති ආදරණීය මේ තාත්තේ සහෝදරයා සහෝදරිය. අලිගහලා මිනිස්සු මැරලා තියෙනවා 425ක් ගිය අවුරුද්ද. අලිගහලා මිනිස්සු මැරලා 425. මිනිස්සුන්ගේ ප්‍රහාර නිසා අලි මැරලා තියෙනවා 312. අලියක් මැරෙනවා අපිත් මැරෙනවා. අලි අපි නෙවෙයි මැරෙන්න ඕනි හරි විදියට. රජිතුත් ඔහේ 10ක් 15ක් කරනවා. රණිලුත් 1ක් 2ක් කරනවා. රාජපක්ෂලගේ කෑලි කෑලි තැන් තැන්වල මූට්ටු කරලා පූට්ටු කරලා මිනිස්සු ටිකක් එකතු කරන බවක් අපිට පේනවා. සජිත්ගේ වැඩිහරියක් රැස්සින් තියෙන මේ වගේ ජනතාව එකතු කරාට වඩා පාසල් වලට ගිහිල්ලා දරුවෝ ආමන්ත්‍රණය කරන දෙමව්පිය ආමන්ත්‍රණය කරන රැස්සි. ඒ බොහෝ රැස්සින් වලට මිනිස්සු කැඳවන්නේ දැන් මයියන් එනත් පහුගේ දවස්වල කැඳෙව්වා. බීජ ඉරිඟු පැට ඇට පැකට් දෙකක් දෙන්න. පෝර මිටියක් දෙකක් දෙන්න. එන බස් එකට බෝතල් 10ක් දාන්න. ඉඩම් ඔප්පුව දෙන්නම්, රැකියා ඉල්ලුම් පත්‍රය දෙන්නම්, නිල් පාට සාරිය දෙන්නම්, නොමිලව බස් එක දෙන්නම්, කන්න දෙන්නම්, බොන්න දෙන්නම්, අරක දෙන්නම්, මේක දෙන්නම් කියලා එකතු කරා. ඒත් අද මේ මයියංගන ක්‍රීඩාංගනේ හිස්කොඩකින් පිරී යන්නේ ඒ කිසිම ප්‍රතිලාභයක් නොදී ස්වේච්ඡාවෙන් මේ රට වෙනස් කරන්න ඕනේ කියලා ආදරණීය හැඟීමක් තියාගෙන මේ මාතෘභූමිය හෙට ගොඩ නගන්න ඕනේ කියන අදහසින් ආපෝ ස්වේච්ඡන් ආවේ මහා බලකායකින් කියන එක අපි පැහැදිලි කරන්න කැමති ආදරණීය අම්මේ තාත්තේ සහෝදරයා සහෝදරිය. එද මම ඔබට ප්‍රණාමය පළ කරනවා. ස්තුතිය පළ කරන අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා ඇතුළු මයියංගනේ මගේ ආදරණීය අම්මලා තාත්තලා සහෝදර සහෝදරියන් ඔබ ආවේ ඔබේ හිත්වල විශාල සිහින ප්‍රමාණයක් තියාගෙන බලාපොරොත්තු ප්‍රමාණයක් තියාගෙන මේ රට ගොඩනගන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් තියාගෙන මේ දූෂිත පාලනය මේ රට මුදව ගන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් තියාගෙන අපේ දරුවන්ට අනාගතයක් හදන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් තියාගෙන මේ රටට හෙට දවසක් හදන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් තියාගෙන එඳ ඔබේ හිතේ තියෙන බලාපොරොත්තුව අතනට එන අයගේ බලාපොරොත්තුවටත් වෙනස් කියලා මම පැහැදිලි කරන්න කැමතියි. එතෙන්ට ආවේ ඉරුඟු වැට පැකට් දෙක ගෙනියන්න. එතෙන්ට ආවේ අස්සසුම බලාගෙන ආවේ සමහර අය. එතෙන්ට ආවේ පෝර බලාගෙන ආවේ. එතෙන්ට ආවේ ඉඩම් ඔප්පුව බලාගෙන ආවේ. එතෙන්ට ගියා මාලිමාවට ඡන්ද දෙන අයත් ගියා. ඒත් දැන් මෙතන මට ඇවිල්ලා සමහරු කිව්වා පෙළපාලේ එනකොට අරකටත් අපි ගියා ඡන්ද දෙන්නේ මේකට හින්දා මේකට ආවා කියලා පැහැදිලි කරපු අයත් මෙතන ඉන්නවා. ආදරණීය මේ තාත්තේ සහෝදරයා සහෝදරිය. එතනට ගියේ ඒ වැඩේට. මෙතනට ආවේ රට හදන වැඩේට. ඉතින් රටම මේ වෙනකොට ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් මාලිමාවත් එක්ක එකතු වෙලා හමාරයි. මේරටේ ඉරණම තීන්දුව කරන්න වෙන කවුරුත් නෙවෙයි ඉස්සරහට මේරටේ ජාතික ජනබල වේගය විසින් කියන එක අපි පැහැදිලි කරන්න කැමති ආදරණීය මේ තාත්තේ සහෝදරයා සහෝදරිය. එතනට රට පෙළ ගැහිලා තියෙන්නේ. ඉතින් මේ රටේ විවිධ බලවේග දැන් අපි එකතු කරලා තියෙන්නේ. මේ රට ගොඩ නගන්න තියෙන්නේ ඔබ දැන් කවුරුත් දන්නවා මේ ලංකා ඉතිහාසයේ දරුණුම බිඳ වැටීමට මේ රට පත් වෙලා තියෙන්නේ. මේ වැටිලා තියෙන්නේ රටක එක කෑල්ලක් නෙවෙයි. රටෙන් කෑල්ලක් ඉල්ලන යුද්ධ ප්‍රශ්නයක් නෙවෙයි දැන් තියෙන්නේ. නැත්තම් මේ රටේ ඇවිල්ලා ව්‍යාපාර කර්මාන්ත විතරක් කරගන්න යන බැරි ප්‍රශ්නයක් විතරක් නෙවෙයි තියෙන්නේ. ව්‍යාපාරිකට ප්‍රශ්න, කර්මාන්තකරුවට ප්‍රශ්න, රෝගියට ප්‍රශ්න, ශිෂ්‍යයට ප්‍රශ්න, වෘත්තිකයන්ට ප්‍රශ්න, සත්තුන්ට ප්‍රශ්න මිනිසුන්ට ප්‍රශ්නයක් නැති තරක් හොයාගන්න බෑ. එඳ හැම තැනම ප්‍රශ්න. මේ දිස්සවුතු යුද්ධයක් තියෙන කොටත් ලංකාව බංකොලොත් රාජ්‍යල ලෝකෙ හඳුන්වා දුන්නේ නෑ. දැන් මේක බංකොලොත් රාජ්‍යය. යුද්ධයක් නැතුව බංකොලොත් තුනි කොහොම මේ පාලකෝ වග කියන්නේ. ඒස අද තියෙන මහා ප්‍රශ්නය. අන්න ඒව තත්ත්වකදී මෙත් මේ තියෙන තත්ත්වෙන් ගොඩ ගන්න නම් නගා සිටවන්න නම් නිවර්ති සංවර්ධනය කරන්න නම් මේ රටේ ඡන්ද විතරක් එකතු කරලා බෑ. හැම බල වේගයක්ම බල ගන්නන්න ඕනි. එකතු කරන්න ඕනි. දැනුවත් කරන්න ඕනි. සංවිධානය කරන්න නියෝජනය වෙන දේශපාලන ව්‍යාපාරයක් තියෙනවා නම් ඒක මනිමව පමණයි ජාති ජන බලවේගයේ පමණයි කියලා අද ඔප්පු කරලා තියෙනවා අද ඔප්පු කරලා තියෙනවා මේ ආවේ ගොවි ජනතාව ආවි මේ අපි සෙනග නුවරින් නැතිස් කොහෙන්ද පදියතලාවෙන් දෙයි අත්තකණ්ණියෙන් බිබිලෙන් බදුල්ලෙන් යද්දී නෑ මේ ඉන්නේ මයියංගනේ තාමේ මිනිපෙසා ඔය නදීප ඔය කලාපේ ගොවි ජනතාව විතරයි බහුතරයේ ඉන්නේ මයියංගනේ ගොවි ජනතාව ඒ මේකතු කරලා මේ කලේ රටේම මේ වගේ ගොවි ජන සම්මේලන තියලා ගොවි සම්මේලන කියලා මෙරට ජනතාව පෙළගස්සලා ඉවරයි ඒ පෙළගැස්සුවේ ගොවිය විතරයි මම මෙතන පිළි මේ කැමැත්ත ගන්නකොට අවසරය ගන්නකොට මම පැහැදිලි කරා විශ්‍රාමික රාජ්‍ය සේවකයෙකු එකතු වෙලා විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්යවරු එකතු වෙලා නීතිඥවරු වෛද්‍යවරු හමුදාවේ ඔක්කොම බලවේග එකතු කරලා තියෙනවා. එතන දැන් රටම සමස්ත බලවේගම අපි එකතු වටා එකතු වෙලා ඉවරයි. ඒසත් දැන්
දැන් රාජපක්ෂලගේ කාලය ඉවරයි. රනිල්ලගේ කාලය ඉවරයි. දැන් ප්‍රේමදාසලගේ කාලය ඉවරයි. ඇත්තටම මේ මහ පොළවේ උපදුනෝ මේ මහ පොළවේ ගොබියෝ කම්කරු අතරින් පැන නැගුණෝ අලුත් නායකත්වයක් මෙරටේ බලය ගන්න පළවෙනි වතාව මේ 2024 අවුරුද්දේ ඉෂ්ට වෙනවා නියතයි ජයග්‍රහණයයි කියලා මම ඔබට පැහැදිලි කරන්න කැමතියි. ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරි. එතෙන්ට දැන් රට පෙළ ගැහිලා තියෙන්නේ. අපි දන්නවා මහියංගනේ මිනිස්සු හැටි. මේක ඓතිහාසික බිම් කඩක්. මේකට ලෝකෙම මිනිස්සු දන්නවා මහියංගනේ කිව්වම බුදුන් වැඩිය පළමු පිම්බිම මේක. බුදුන් වහන්සේ මෙතෙන්ට වැඩියේ යක්ෂයෝ දමනය කරන්න කියලා අපි අහලා. බුදුන් වහන්සේ කාලේ යක්කු දමනය කළා තමයි. නමුත් තාම දමනය කරන්න බැරි වෙච්ච යක්කු ටිකක් ඉන්නවා තාම මේ. යක්කු ටිකක් ඉන්නවා. මේ ජනතාවගේ රීරි මාංශේ කන උරා බොනේ උන් ටිකක් ඉන්නවා. ජනතාවගේ අයිති ඉඩම උදුරගන්නේ උන්. ඒවා උදුරලා බහුජාතික සමාගම් වලට දෙනේ උන්. ජනතාවගේ අස්වැන්නට සාධාරණ මිලක් දෙන්නේ නැති උන්. මිනිසුන්ට අලින්ගේ ප්‍රහාර හමුවේ ජීවිත අහිමි කරගන්න, සත්තුන්ටත් ජීවිත අහිමි කරගන්න, අස්වැන්නට සාධාරණ මිලක් දෙන්නේ නැතුව මයියංගනේ එකට අතෙන්ට මෙතෙන්ට මිනිසු බස්සන යක්කු ටිකක් ඉන්නවා. ඒ යක්කු නාමකරණය ලැබලා තියෙනවා ලක්ෂ්මන් සෙනවිරත්න. විධාන ගමගේ ওই වගේ නමින් ලැබලා තියෙනවා. නාමකරණය ලැබලා තියෙනවා. අපි කියන්නේ කැමති ඒ යක්කු ප්‍රේතයෝ කුම්බාණ්ඩයෝ භූතයෝ ඔක්කොම පරාජයට පත් කරන වසර 2024 වසර කියන එක අපි මෙතෙන්දි පැහැදිලි කරන්න කැමති ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරිය. බුදුන් වහන්සේ වැඩියට තාම මයියංගනේ සංවර්ධනයේ වැඩම කළේ නැහැ. අපේ ගෝවියට ජීවිතේ බේරගන්න තත්ත්වෙ කරේ නැහැ. ගිය අවුරුද්දේ ලංකාවේ සංඛ්‍යා ලේඛනවල තියෙනවා අලිගහලා මිනිස්සු මැරලා තියෙනවා 425ක් ගිය අවුරුද්දේ. අලිගහලා මිනිස්සු මැරලා 425. මිනිස්සුන්ගේ ප්‍රහාර නිසා අලි මැරලා තියෙනවා 312. අලියක් මැරෙනවා අපිත් මැරෙනවා. අලි අපි නෙවෙයි මැරෙන්න ඕනි හරි විදියට. උතුරු යුද්ධයේ මෙහෙත් යුද්ධයක් රාත්‍රී වෙනකොට අලි මයින්නේ නගරයට බහිනවා. උසාවියට යනවා පාසලට යනවා. මෙවට තාම විසඳුමක් දෙන්න බැරුණා. අවුරුදු 76ක් ගිහිල්ලා මේ පාලකයන් මේ අය මයියංගනේ අට්ටාල ගහගෙන අලි මිනිස් ගැටුමට උත්තර ඉල්ලුවා. පාලකයන්ට වගේ වගක් නැහැ. වීවලට මිලක් ඉල්ලුවා. අට්ටාල ගහගෙන මාස ගණන් අපි ඒ කාලේ පොහොර සහනාධාරී ඉල්ලුවා. කරකට මතුවෙච්ච අත් වලින් ගහපු කතිරෙන් පාර්ලිමේන්තුවට ගියවුම්. පළාත් සභාවට ගියවුම්. ජනාධිපති පුටුවලට ගියවුම්. මෙරටේ ගොවි ජනතාවට යමක් කරලා නැහැ කියන එක අපි දැන් කාටත් තේරෙනවා. වක්කඩෙන් අත හොදාගෙන නාම යෝජනා පත්‍රය අත්සන් කළ මා කියලා කීවේ. රුවන්වැලි සෑගා දියුරලයි කිව්වේ පොහොර ටික නිකන් දෙනවා කියලා. දීපු පොහොරකුත් නැහැ. ගොවිතනත් ඉවරයි. රටත් ඉවරයි. බංගලොත් කළත් බංගලොත් කරලත් ඉවරයි. අපි උඹලට කියනවා උඹලගේ කාලෙත් දැන් ඉවරයි කියලා ලියලා තියාගනින්නලා කියලා අපි උන්ට මතක් කරන්න කැමති ආදරණීය අම්මේ තාත්තේ සහෝදරය සහෝදරි. කල්පනා කරලා බලන්න. අද මේ රට පත් කළා තියෙන තත්ත්වය ඉතාම අවාසනාවන්ත තත්ත්වයක්. ඒ තත්ත්වෙන් අපි මෙරට මුදවා ගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා අපිට දැන්. මේ පාලකයෝ දැන් මේ ලබාගත් බලය නිකන්ම අතහැරලා යන ස්වභාවයක් අපිට පේන්නේ නැහැ. දැන් මේ පාලකයන්ගේ වගකීම මොනවද? මේ පාලකයන්ගේ වගකීම් තමයි ජනතාවගේ අවශ්‍යතා ඉෂ්ට කිරීම. ජනතාවගේ අවශ්‍යතා ඉෂ්ට කිරීම. හැබැයි පාලකයන්ට අවශ්‍යතා ඉෂ්ට කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. මම ඔබට මේ බොහොම අවධාරණය කරලා පැහැදිලි කරන්නේ. මෙච්චර කල් අවුරුදු 76ක් ඔබට රටට අපට වැරදුනේයි කියලා මම පැහැදිලි කරන්න මට තේරෙන විදිහට. මේ රටට වැරදුනේයි දන්නවා. පොහොට්ටුවට ඡන්දේ දුන්නා නම්, රනිල්ලට ඡන්දේ දුන්නා නම්, ඒ දීපු ජනතාවගේ වරදක් නැහැ. ඒ ජනතාව ඡන්දේ දුන්නේ මොකටද දන්නවා? එක කාලයක් දුන්නා ධර්මිෂ්ඨ සමාජයක් ඇති කරගන්න. එක කාලයක් ඡන්දේ දුන්නා යහපාලනයක් ඇති කරගන්න. එක කාලයක් ඡන්දේ දුන්නා සෞභාග්‍ය දැක්මක් ඇති කරගන්න. ඒිට උඩින් ඡන්දේ දුන්නා මහින්ද චින්තනයක් ඇති කරගන්න. සුභානාගතයක් ඇති කරගන්න. ඒ පොතේ තිබිච්චේවා, ඒ ව්‍යාපෘතියේ තිබිච්චේවා, ඒ ප්‍රතිපත්තියේ තිබිච්චේවා නරක නැහැ. ඒ කියන්නේ ඡන්දදායකයාගේ හිතේ තියෙන දේ පොතේ දාලා ඒක ඇවිල්ලා වේදිකාවේ කියලා කතිරේ අරන් ගියා. ජනතාව හිතුවා පොතේ තියෙන දේ කෙරෙයි කියලා. කියපු දේ කරයි කියලා. හැබැයි ඔබේ අරමුණයි ඡන්දේ ගත්ත පාලකයන්ගේ අරමුණයි දෙකක්. ඔබට ඕනේ ගොවිතැන දියුණු කරගන්න. පාලකයාට ඕනේ ගොවිතැන දියුණු කරන්න නෙවෙයි, ගොවිතැන වට්ටලා ගොවියෝ ගාමන්ට් එකට අදින්න, ගොවියෝ රටට යවන්න, ගොවිතැන පාඩු කරන්න, උන්ගේ කට්ටියට බීලුණු රටින් ගේන්න, උන්ගේ කට්ටියට කිරිපිටි ටික රටින් ගේන්න. එතකොට උන්ට ලාභයි අපට පාඩු. එන්න ප්‍රමිතියෙන් යුක්ත පොහොර දුන්නේ, ප්‍රමිතියෙන් යුක්ත බීජ ටික දුන්නේ නැහැ. කොහොමයි කටයුතු කරේ? ඔබේ අරමුණ වෙනයි, උන්ගේ අරමුණ වෙනයි. ඔබට ඕනේ හොරකම නවත්තන්න. ගෝඨාභය රාජපක්ෂල ඇවිල්ලා කිව්වේ මහ බැංකුවේ මහෝරා රනිල් අල්ලන්න ඡන්දෙ දෙන්න කියලා. 69 ලක්ෂයක් ඡන්දෙ දුන්නා. 69 ලක්ෂයක් ඡන්දෙ දුන්නා. අන්තිමේට දැන් ඒ 69 ලක්ෂයේ ඡන්දෙ කවුද අල්ලලා තියෙන්නේ? ඒක රනිල් අල්ලලා, දැන් රනිල් ජනාධිපති වෙලා. ඔබේ අරමුණ හොරු අල්ලන්න. රාජපක්ෂලගේ අරමුණ හොරු ටික රැකගන්න සහ දිගටම හොරකම කරගෙන යන්න. කල්පනා කරලා බලන්න. ඔබ හොරු හොරකම නවත්තන්න බලනවා. පාලකයා හොරකම කරගෙන යන්න බලනවා. ඔබ මත්ද්‍රව්‍ය නවත්තන්න ඕනේ ඉන්නවා. පාර්ලිමේන්තුවේ ඉන්නේව්, අරලියගහ මන්දිරයේ ඉන්නේව්. හොඳට කුඩු ටික රටට ගේන්න. අරමුණු දෙක. පාලකයාගේ අරමුණ වෙනයි, ඡන්දදායකයාගේ අරමුණ වෙනයි. ඔන්න වැරදුණු තැන සුදු ඇඳගත්තට සුද්ධවන්තයෝ නෙවෙයි. ජනතාවට ප්‍රතිපත්තිය ලස්සනට ලිව්වට ඒක ලස්සන තිබුණ දෙදේ ක්‍රියාවට නැගුවේ නැහැ. ඔන්න ලංකා ඉතිහාසයේ පළවෙනි වෙනසක් වෙනවා. මේ සැරේ
මොකක්ද ඔබේ අරමුණ තියෙන පාලක කණ්ඩායමක් මේ සැරේ බිහි වෙනවා ඔබට ඕනේ හොරු පරද්දන්න නේද හොරු පරද්දන්න නායකත්වයක් බිහි වෙනවා ඒක ජාතික ජනබලවේගයේ නායකත්වය කියලා මතක තියාගන්න කියලා අපි ඔබට කියන්න කැමතියි